වීඩියෝත් එක්ක එකතු වෙච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. ඉතින් අද ඉඳන් ඉදිරියට අපි ලෑස්ති වෙනවා අන්තර්ජාලය ඔස්සේ මුදල් සෙවීමේ ක්‍රමවේද පිළිබඳ වීඩියෝ සීරීස් එකක් අරන් එන්න. මේ වීඩියෝ සීරීස් එක ඇතුලේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා අන්තර්ජාලය ඔස්සේ මුදල් සෙවීමේ ක්‍රමවේද විශාල සංඛ්‍යාවක් ගැන. ඉතින් මේ විශාල සංඛ්‍යාවේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන පළවෙනි හරි ලේසිම ක්‍රමවේදයක් ගැන තමයි අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ ක්‍රමවේදයේ ඕන කෙනෙකුට ඔයාට අන්තර්ජාලය පිළිබඳ සහ පරිගණක පිළිබඳ සරල දැනුමක් තියෙනවා නම් ඔයාට කරන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමවේදය තමයි අන්තර්ජාලය ඔස්සේ මුදල් සෙවීමේදී ඔයා ප්‍රධාන වශයෙන් දැනගන්න ඕන ඔයා මේ කරන ජොබ් එක නැත්නම් ඔයා මේ කරන වැඩේ හින්දා කාට හරි ප්‍රොෆිට් එකක් නැත්නම් ආදායමක් ලැබෙනවද කියන එක. ඉතින් මෙතනදී ප්‍රධාන වශයෙන් අපි කරන්න යන්නේ යම් ෆයිල් සර්වර් එකක් එක්ක එකතු වෙලා එයාලගේ සර්වර් එකට අප්ලෝඩ් කරන ෆයිල්ස් අපි ලින්ක් එකක් කරා කට්ටියත් එක්ක ෂෙයා කරගන්න එක. ඉතින් මේක ෂෙයා කරගත්තට පස්සේ අපිට පුළුවන් ඉතා විශාල මුදලක් නෙමේ සාමාන්‍ය මුදලක් හොයාගන්න අන්තර්ජාලය ඔස්සේ. ඉතින් මේ සඳහා ඔයාට හොඳ ස්පීඩ් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් ඔයාගේ data ගොඩක් ඉතුරු වෙනවා නම් ඔයාට පුළුවන් මේ වැඩේ මුලින්ම පොඩියට වැඩේ පටන් ගන්න. ඉතින් මෙතනදී ඔයාට තව කරන්න දෙයක් තියෙනවා. මොකද මේ ලින්ක්ස් ඔයා ෂෙයා කරගන්න ඕනේ. ඉතින් මේ ලින්ක්ස් ෂෙයා කරන්න තව යාළුවන්ලා අතර එකතු බෙදා ගන්න ක්‍රමවේදයක් ඔයා හදා ගන්න ඕන. ඒ සඳහා ඔයාට Facebook account එකක්, එහෙම නැත්නම් Telegram channel එකක්, ඒ වගේ දෙයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම blog එකක් කරනවා නම් ඔයාට පුළුවන් මේ blog එක හරහා මේ videos share කරගන්න. ඉතින් මේ blog එකේ හරහා ඔයා යම් දේවල් share කරගද්දී ඔයාට පුළුවන් මේ file server එක පාවිච්චි කරන්න. එතකොට ඔයාට අන්තර්ජාලය ඔස්සේ මුදල් සෙවීමේ ක්‍රමවේද දෙකක් පාවිච්චි කරනවා. අපි ඉදිරියේදී blog එකක් හදන ගැන, blog එකක් කොහොමද හදන්නේ, blog එක design කරගන්න විදිය කොහොමද කියන එක ගැන අපි ඉස්සරහට videos අරන් එනවා. ඉතින් මේක පළවෙනි වීඩියෝ එක. ඒ නිසා අපි මෙතනදී කතා කරන්නේ ප්‍රධාන වශයෙන් මේ file share කරලා ඔයාට කොහොමද මුදල් හොයන්නේ කියන එක. ඉතින් මෙතනදී මම ලින්ක් එකක් දීලා දෙනවා. ඒ ලින්ක් එක මම කරන වෙබ්සයිට් එක ලින්ක් එක. ඉතින් අන්තර්ජාලය ඔස්සේ මුදල් සෙවීමේ ක්‍රමවේද කීපයක් මමත් කරනවා. ඉතින් මම රැකියාවක් කරනවා. රැකියාවට අමතරව තමයි මේ දේවල් කරන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට යම් ක්‍රමවේද. ඉතින් මම හිතන්නේ මේ වෙද්දි සාර්ථක ක්‍රමවේදයක් තමයි මේ Telegram channel එකක් පාවිච්චි පටන් ගන්න. ඉතින් ඒ වගේ විවිධ ක්‍රමවේද WhatsApp group එකක් උනත් ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. ඒක ඔයාලට කැමති. එහෙම නැත්නම් සමහර කට්ටිය මම දැකලා තියෙනවා YouTube එකෙත් මේ වැඩේ කරනවා. ඉතින් ඔයාලට එක ක්‍රමවේද පාවිච්චි කරන්න පුළුවන් මේ සඳහා. ඉතින් අපි දැන් ස්ක්‍රීන් එකට යමු. ස්ක්‍රීන් එකට ගියාට පස්සේ අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මේ තමයි මගේ YouTube channel එක. ඉතින් ඔයා පළවෙනි වතාවට නම් මගේ වීඩියෝ බලන්නේ subscribe කරලා එකතු වෙන්න. ඉතින් මම graphic designing සම්බන්ධ තමයි ගොඩක් වීඩියෝස් අරන් වෙලා තියෙන්නේ මෙච්චර කාලයකට. අපි ඉදිරියේදී අන්තර්ජාලයේ මුදල් සෙවීමේ ක්‍රමවේද පිළිබඳ වීඩියෝස් ටිකක් අරන් එන්න මම ලෑස්ති වෙනවා. ඉතින් මට මේක සීරියස් එකක් විදිහට අරන් එන්න වීඩියෝස් විශාල සංඛ්‍යාවක් විදිහට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් notification bell icon එක press කරලා තියාගන්න වීඩියෝ එක ආපු ගමන් එතකොට ඔයාලට බලන්න පුළුවන්. හරි. එහෙනම් අපි වීඩියෝ එකට යමු. මෙතනදී මම link එකක් පහළ දීලා තිනවා. ඒක link.devadara.com කියන devadara.com කියන වෙබ්සයිට් එක මම කරන වෙබ්සයිට් එකක්. ඉතින් මේක දැනට AdSense on වෙලා තියෙනවා. ඒක ඒවත් ඔයා බලන්න. මේකේ තියෙනවා file share කියලා link එකක්. ඒකට ගියාට පස්සේ ඔයාලට පේනවා websites විශාල සංඛ්‍යාවක් මෙතන තියෙනවා. ඉතින් විශාල සංඛ්‍යාවක් කියන්නේ 18ක් මෙතන තියෙනවා. websites 18ක් මම හිතනවා. websites 18ක් තියෙනවා. ඉතින් මේකේ තියෙන user upload කියන එකට යන්න නෑ මම මේකේ කැමති එකට වට යන්න පුළුවන්. ඉතින් මම මේකේ තියෙන පළවෙනි එකට යනවා බලමු. හරි. මේකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේ වෙබ්සයිට් එක තියෙනවා. මේ වෙබ්සයිට් එකේ ඉතින් මේ වගේ වෙබ්සයිට් සමහර වෙලාවට මේවා වෙන වෙලාවල් තියෙනවා. මේක තියෙනවා share to earn කියලා. එහෙම නැත්නම් මෙතන තියෙනවා make money කියලා එකක්. make money කියන එකට ගියාට පස්සේ ඔයාලට එකේ පොඩි ප්‍රමවේද ටික කියනවා. ඉතින් මේක හොඳ ලැස්සනට පැහැදිලි කරලා දීලා දෙනවා. ඉතින් මේක පොඩ්ඩක් විවිධ කියව ගත්තොත් ඔයාලට මේකේ සම්පූර්ණ විස්තර ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ groups විදිහට තියෙන groups 1 2 3 කියලා. ඉතින් group 1 එකේ තියෙන United States එකයි Canada එකයි. ඉතින් ඒ විදිහට අනිත් රටවල් දිහා තමයි තියෙන්නේ. ඉතින් මෙතන අපේ රටේ නම් අප්ලෝඩ් කරන
ෂෙයා කරන ෆයිල් එක අප්ලෝඩ් කරන ෆයිල් එක ඩවුන්ලෝඩ් කරන්න. ඉතින් ඔයාලට ලැබෙන ප්‍රමාණය හරි අඩුයි. ඉතින් ඊට අමතරව ඔයාලට පුළුවන් නම් පිටරට කට්ටියත් එක්කත් මේ ෆයිල් එක ෂෙයා කරගන්න. පිටරට කට්ටියත් ඔයාගේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරා නම් ඔයාලට පුළුවන් ලොකු වර්නින් එකක් ලබා ගන්න. රයිට්. ඉතින් මෙතනදී මම කිව්වා ඔයා අන්තර්ජාලය ඔස්සේ මුදල් සොයනවා නම් ඔයා අනිවාර්යෙන් බලා ගන්න ඕන ඔයා කරන මේ වැඩේෙන් කාට හරි ප්‍රොෆිට් එකක් තියනවද කියලා. ඉතින් මේකෙදි මෙයාලා බලාපොරොත්තු වෙනවා ප්‍රධාන වශයෙන්ම එයාලගේ වෙබ්සයිට් එකේ ඇඩ් නැහැ. සමහරට මේක ඇඩ් තියෙනවා ඇති සමහරට ඩවුන්ලෝඩ් කරන කෙනාට මෙතන නම් ඇඩ් එකක් නැහැ. ඉතින් ඊට අමතරව මෙයා ප්‍රීමියම් account එක දෙනවා. ඉතින් ප්‍රීමියම් account එක ඔයාලට පේනවා ප්‍රීමියම් account එකක් තියෙනවා. ඉතින් මේ ප්‍රීමියම් account එක හරහා එයා money earn කරනවා. ඉතින් විවිධ ක්‍රමවේද තියෙනවා මේ වගේ වෙබ්සයිට් එකක money earn කරන්න. ඉතින් ඒ නිසා මේ වගේ වෙබ්සයිට් එකක එකතු වෙලා වැඩ කරාට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මේවා අනිවාර්යයෙන්ම බොහෝ විට මේ payment එක ඔයාලට ලැබෙනවා. ඉතින් මම දැනට හොයාගත්තු වෙබ්සයිට්ස් කීපයක් මෙතන ෂෙයා කරලා තියෙනවා. මේ link එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒවා. right. ඉතින් ඔයාලට ඊට පස්සේ මම මේක තව link එකකට ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට. මේකේ ගොඩක් ජනප්‍රිය එකක් තියෙනවා මේ user upload කියන එක ගොඩක් ජනප්‍රියයි. මේ user upload එකේ ජනප්‍රිය එක නෙමෙයි ඇත්තටම. නමුත් මේකත් හොඳ වෙබ්සයිට් එකක්. ඉතින් මේක මේක money කියන එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මේකේ tier විදිහට තියෙන්නේ. ඉතින් මේකෙත් ඒ විදිහට විස්තර ටික තියෙනවා. ඉතින් මේ විස්තර ටික පොඩ්ඩක් කියවලා බලන්න ඔයා අප්ලෝඩ් කරන්න ඉස්සෙල්ලා. right. මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එක ඔස්සේ ඔයාලට මුදල් සෙවීමේ ක්‍රමවේදය කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් ඒ වගේම ඉදිරියටත් මේ වගේ වීඩියෝ සීරීස් එකක් අපි අරන් ඉන්න ලෑස්ති වෙනවා. ඉතින් වීඩියෝ හැම එකක්ම බලන්න කැමති නම් subscribe කරලා තියෙන මගේ channel එක. ඒ වගේම bell icon එක press කරලා තිබ්බොත් ඔයාලට වීඩියෝ එකක් ආපු ගමන් ඉක්මනට notification එක ගෙන ගන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමවේදයෙන් මේ ෆයිල් ෂෙයා කරලා money earn කරන්න පුළුවන් වෙබ්සයිට්ස් කීපයක් මම පහළ description එකේ දාලා තියෙනවා links එක. ඉතින් ඔයාට ඒ වගේම මේක ඇතුලේ තව money earn කරන්න පුළුවන් ක්‍රමවේද කීපයක් තියෙනවා. ඒ කියන්නේ link එක short කරලා ඊට අමතරව blog එකකට add කරලා ඒ වගේ ක්‍රමවේද කීපයක් ඇතුලේ මේ earning එක ඔයාට double triple කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ පිළිබඳව මම ඉදිරියේදී ඔයාට වීඩියෝස් අරන් එනවා. හරි. ඉතින් මේ වගේ දෙයක් එක දවසක් දෙකක් කරලා හරියන්නේ නැහැ. දිගටම ඔයා කරගෙන යන්න ඕන. කරගෙන යද්දි තමයි ඔයාට ප්‍රතිඵල ලැබෙන්නේ. ඉතින් ඔයාගේ මේ online money earn කරන journey එක ඉතින් ඔයා දන්නවා මේ වෙලාවේ රටේ තියෙන තත්ත්වය අනුව ඩොලර් කියන එක ගොඩක් අපිට වැදගත් වෙනවා. ඉතින් ඒ වගේම ඔයා දන්නවා ඔයා යම් salary එකක් ගත්තා නම් ගිය මාසේ ඒ salary එකම නම් මේ මාසෙත් ඔයාට ලැබෙන්නේ. ඔයාට ලැබෙන්නේ හරියටම ඔයාගේ salary එකෙන් භාගයයි. මොකද ලංකාවේ උද්දමනය 100%කට ආසන්න අගයකට මේ මාසය ඇතුළත ඉහළ ගියා. ඉතින් ඒ නිසා ඔයාට ගිය මාසේ සැලරි එකට සමාන සැලරි එකක් නම් මේ මාසේ හම්බෙන්නේ. ඒ කියන්නේ ඔයාට ඒ සැලරි එකකින් කරන්න පුළුවන් ගිය මාසේ සැලරි එකකින් කරපු එකෙන් හරියටම භාගයයි. ඉතින් එහෙනම් ඒ වගේ වෙලාවක ඔයාට ඩොලර් earning එකක් තියෙනවා නම් ඒක රටට වගේම ඔයාටත් ගොඩක් හොඳයි. ඉතින් වීඩියෝ බලපු ඔයාලට ගොඩක් ස්තුතියි.